හොඳට නේ මේ ඇඟ හැමතැනම ටැටූ ගහගත්ත තරුණයෙක්. ඇවිල්ලා මට හිතුණා මේ කොල්ලා හොඳට මත්ද්‍රව්‍ය පාවිච්චි කරනවා කියලා. මේ පැතිවල එහෙම නැතුව ඇති, මං කියන අනිත් පැතිවල එහෙම තරුණයෝ. මේ ළඟට ඇවිල්ලා එකපාරම උඩ බොත්තම් දෙක ගලවලා මට පපුව ඇදලා පෙන්නුවා. කොල්ලා පපුවේ ගහගෙන ඉන්නේ මගේ ෆොටෝ එකක් ටැටූ එකට. කිව්වා හාමුදුරුවනේ දැන් මං පීඩියක්වත් බොන්නේ නෑ කිව්වා. අපේ ගමේ එකෙක්වත් පිළිගන්නේ නෑලු. ගමේ උන් ඊර්ෂ්‍යාලු මං දැන් බීඩියක්වත් බොන්නේ නැති එකට. මේ ගම් වල එහෙම නැතුව ඇති, බොහෝ ගම් වල එහෙමයි ඒ වුණාට. හරි කැමති මේ මෝඩ තරුණයන්ට මේක තේරෙන්නේ නෑනේ. ඉන්න ගෙදර බිත්ති ටික හරියට නෑ, ජනේලෙට පියන් ටික නෑ. හැන්දෑවට 500ක් 1000ක් කරන මොකෙක් හරි එක කොහේ හරි එක්ක ඇහලා ඔතල ගහනවා. එන්න ලොකුකමක් කියලා හිතාගෙන ඉන්නේ. පෙන්ඩෝල් දෙකක් ගන්න අතේ රුපියල් 50ක් නෑ අනික් වෙලාවට. මට මේ අර තරුණයා කියපුවා කියන්නේ මං මේ. මට කියලා කියනවා හාමුදුරුවනේ මම දැන් හොඳට බත් කනවා. මගේ ඇඳුම් දැන් මට හිරයි. ඇයි ඒ? කොල්ලා හැදිලා. ගෙදර මිනිස්සුන්ටත් දරා ගන්න බැරුව ගියා හාමුදුරුවනේ, මටත් හිතා ගන්න බැරි වුණා වෙච්ච.